ඉතින් යාළුවනේ බලමු අද අපි කැරමල් එක හදන්න යන්නේ. මෙන්න මේ කොළ බාට පෙට්ටිය තියෙනවා. ඔයාලටත් මේක හදා ගන්න පුළුවන්. අයිටම් දෙකම මේක ඇතුළේ තියෙනවා. මොනවද තියෙන්නේ කියලා බලමු. පෙට්ටිය ගැලුවා අපි. ඔන්න කෙමිකල් පැකට් එක තියෙනවා. හරි. ඊට පස්සේ ඒක පැත්තකට දැම්මා. ඔන්න තියෙනවා අනිත් සීනි දිය කරපු පැකට් එක. ඔකත් අනිත් කෙමිකල් එක තමයි. මේවා ඉතින් කන්න හොඳ නැහැ. ඒ වුණාට බලමු අපි මේක රක් ගාලා කොහොමද හදා ගන්න කියලා. හරි මුලින්ම මේ වගේ අඩිය හිස් පොඩ්ඩක් ස්ලිප් වෙන භාජනයක් අරගෙන අර තියෙන සීනි දිය කරපු පැකට් එක හැමතැනම ගා ගන්න තමයි තියෙන්නේ. හරි ඊළඟට මේ වගේ රත් කරන්න පුළුවන් භාජනයක් අරගෙන මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකකින් කිරි මිලිලීටර් 500ක් දාන්න ඕනේ. 500ක් විතර අරගෙන අඩු ගින්දරේ හීට් කරගන්න තියෙන උතුරලා පිට යන්න නැති වෙන විදියට. හරි යාළුවනේ දැන් අර කිරි එක අපි උතුරලා ගත්ත කිරි එකට අර අනිත් කහපාට සුදු පාට පැකට් එකෙන් කඩලා ටික ටික කලවම් කරගන්න තියෙන්නේ. හැන්දකින් හරි පත්තකින් හරි මුඛකින් හරි කමන්නේ. කලවම් කරගත්තා නම් හරි පැකට් එකම වෙන්න දාන්න. හරි දැන් යාළුවනේ අඩුවේ අඩිය සීනි තවරුපු භාජනය අරගෙන ඒකට අර මිල්ක් අර හදාගත්ත මිශ්‍රණය ඔක්කොම දාන්න තමයි තියෙන්නේ. හරි යාළුවනේ දැන් මේ මිශ්‍රණය විනාඩි 25ක් වගේ අවන් එකේ තියලා පොඩ්ඩක් තඹගෙන අරගෙන නිමුණාට පස්සේ ෆ්‍රිජ් එකේ තියලා කූල් කරලා ගන්න. එතකොට මේ විදිහට අපිට පාසුවෙන් ගලව ගන්න පුළුවන්. මේ විදිහට වටලප්පම් තියෙනවා. ඉතින් හරි අපි දැන් මේ පොඩු පොඩුමක් හැදුවා. ඉතින් ඔයාලට හදන්න පුළුවන්. බාහිර බැලුවටින් අවුලක් නැහැ. ඉතින් normal. ඒක මහලු කුඩියට අරහකුත් නැහැ නේද? සාමාන්‍යයෙන් හොදට තියෙනවා. හරි තිබ්බන් අවුලක් කමෙන්ට් එකක් දාලා දෙන්න. අපි එන ඊළඟ වීඩියෝ එකක් හම්බෙමු. Thank you very much.